සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත් Automation Academy SL YouTube නාලිකාවට. අද අපි කතා කරන්න යනවා කලින් වතාවේ ඉගෙනගත්තු N සහ O logic functions digital electronic වලදී කතා කරන N සහ O logic functions කොහොමද PLC ladder diagrams develop කරන්න පාවිච්චි කරන්න කියලා. මෙතනදී අපි උදාහරණ කීපයක් කරන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි උදාහරණය විදියට අපි ගනිමු ස්විච් එකක් තියෙනවා. ඒක ඔන් කරොත් lamp 1 කියන lamp එක ඔන් වෙනවා. ඊට අමතරව තවත් ස්විච් එකක් හරි එහෙම නැත්නම් ස්විච් දෙකක් S2 සහ S3 කියන ස්විච් දෙක හරි සමහර වෙලාවට ඒවා සෙන්සර්ස් වෙන්න පුළුවන්. ඒවා හරි ඒ දෙකම ඔන් වුණොත් S2 සහ S3 කියන දෙකම ඔන් වුණොත් lamp 2 කියන තවත් lamp එකක් ඔන් වෙනවා. ඒ අතරම හරි කලින් ඔන් වෙච්ච lamp 1 කියන එක off වෙන්න ඕනේ. මේ දෙවෙනි S2 සහ S3 කියන ඉන්පුට්ස් ආවොත්. සමහර වෙලාවට මේක ලෑම්ප් නෙමෙයි, සමහර වෙලාවට මෝටර්ස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඇක්ටිවේටර්ස්, නියුමැටික් ඇක්ටිවේටර්ස් වගේ දේවල් වෙන්න පුළුවන්. මේක අපේ උදාහරණයක් විදිහට ලෑම්ප්ස් පාවිච්චි කරලා, ස්විච් පාවිච්චි කරලා මේ වැඩේ කරන්නේ කොහොමද කියන එක බලමු. ඊට අපි ඊළඟට බලමු මේකේ තියෙන ඉන්පුට් මොනවද, අවුට්පුට් මොනවද කියලා. දන්නවා ඉන්පුට් තුනයි තියෙන්නේ. අපි ගමු එක ස්විච් තුනක් විදිහට සෙන්සර්ස් වෙන්න පුළුවන්. ස්විච් තුනක් විදිහට S1, S2, S3 කියන ස්විච් තුන. එතකොට මේ S1, S2, S3 කියන ස්විච් තුන අපි නම් කරනවා S1 0.00, S2 0.01, S3 0.02. මම හිතන්නේ කාටවත් මතක ඇති Omron පාවිච්චි කරන ඉන්පුට්ස් වලට මේ වගේ නම්බරින් සිස්ටම් එකක්. ඒ වගේම අවුට්පුට් දෙකයි තියෙන්නේ, ලෑම්ප් දෙකක්. ඒක 100.00, 100.01 කියලා අපි ගනිමු. හරි. එහෙමනම් අපි Omron software එක on කරලා CX programmer on කරලා බලමු ඊළඟට මොකද කරන්න කියලා. මම CX programmer on කරා. file new අපි කලින් වතාවේ කරපු ඒ PLC එකම තෝරගමු. new PLC CJ2M කියන PLC එක. ඒක USB කේබල් එකක් මගින් තමයි සම්බන්ධ කරන්න තියෙන්නේ. ඕකේ. හරි. දැන් අපේ ladder diagrams develop කරන area එකට අපි ආවා. අපි දැන් බලමු මේ වැඩේ මේ සරල උදාහරණය කොහොමද කරන්නේ කියලා. එතකොට අපි ඉන්පුට් එකක් ගන්නවා S1 කියන ස්විච් එක. විශේෂයෙන් මතක තියාගන්න ඕනේ අපි මේ ස්විච් තුන ඒවා push button switch නෙමෙයි, සාමාන්‍ය toggle switch. press කරොත් on වෙනවා. ඊට පස්සේ ආයෙසරයක් toggle කරන්න ඕන, ආයෙත් off කරන්න ඕනේ. off වෙන්න නම් momentary switch, මොහොතකට on වෙන ඒවා නෙමෙයි. එතකොට අපි පළවෙනි ස්විච් එක S1 කියන එක අපි ඒකට නම් කරන්නවා කිව්වේ 0.00 කියලා. ඕකේ. අපි ඒකට ලියමු S1 කියලා කමෙන්ට් එකක්. S1 හරි. ඊට පස්සේ කරන්න ඊට පස්සේ අපිට තියෙනවා අවුට්පුට් එකක්. ඒක අපි ගමු. මෙතන අවුට්පුට් වලින් මෙතනින් අපි අඳිමු අවුට්පුට් එක 100.00. ඕකේ. කමෙන්ට් එක අපි ඒක ලියමු lamp 1 කියලා. lamp 1
ඕකේ. හරි. දැන් මේක අපි දැනට මෙහෙම සම්බන්ධ කරමු අපි. right. එතකොට අපේ පළවෙනි කන්ඩිෂන් එක හරි. මොකද්ද? S1 on වුණොත් S1 on කරොත් L lamp 1 කියන එක on වෙනවා. ඊට පස්සේ දෙවෙනි එක තමයි S1 සහ S2 සහ S3 කියන ස්විච් දෙක on කරොත් lamp 2 කියලා එකක් on වෙන්න ඕන. අපි ඒක මුලින් ඇඳලෙමු. එතකොට ඒක අඳින්නේ මේ හරියෙන් මතක තියාගන්න ඒක අඳින්නේ අපි මේක පළවෙනි රං එක දෙවෙනි රං මේ කියන්නේ බිඳුවෙනි රං එක ඇත්තටම බිඳුවෙනි රං එක ඊළඟට පළවෙනි රං එකේ තමයි ඊළඟ එක අඳින්න ඕනේ. මේ හරිය අඳින්න ඕනේ. right. එතකොට උඩම එකේ ඇඳුත් වැරදි. එතකොට මෙතන අපි ලියමු ඉන්පුට් එකක් අපි එක ලියමු 0.01 අපි එකට දැම්මේ. ඕකේ. ඒකට අපි කියමු S2 කියලා. S2 ඒකට ශ්‍රේණිගත වෙන්න ඕන. අපිට කියලා තියෙන්නේ S2 සහ S3 කියලා. එතකොට මේ දෙක වෙන නම් අර AND ගේට් එකක් විදියට මේකට ශ්‍රේණිගත වෙන්න ඕන. එතකොට අපි ලියමු මෙතන තියෙන්න ඕනේ 0.02 කියලා තව එකක්. ඒක අපි S3 කියලා ගමු. ඒක AND ෆන්ක්ෂන් එක. මේක සහ මේක AND ෆන්ක්ෂන් එක. ඊළඟට අපි අපේ අවුට්පුට් එක දාමු CI.01 කියලා. right. ඒක අපි lamp 2 කියලා දාමු. හරි. එතකොට අපේ ලැඩර් එක සම්පූර්ණ කරමු. මම තිරස් රේඛා ඇඳලා සම්පූර්ණ කරනවා. දැන් අර අපි කියපු කතන්දරේ කාරණා දෙකක් හරි. මොකද්ද මේ ස්විච් එක S1 කියන ස්විච් එක on කරොත් මේක on වෙනවා. ඒක කාටද තේරෙනවා මම හිතන්නේ. ඒ වගේම මේ දෙකෙන් එකක් නෙමෙයි මේ දෙකම මේක සහ මේක ඒ දෙකම on කරොත් lamp 2 කියන එක on වෙනවා. ඊළඟට ඒක හරි. ඊට පස්සේ තව කන්ඩිෂන් එකක් තිබුණා. ඒක තමයි මේක on වෙනවා නම් එහෙම නැත්නම් මේ දෙක on වුණොත් මේක off වෙන්න ඕනේ. මේක off වෙන්න ඕනේ. පළවෙනි ලියපු L1 කියන එක off වෙන්න ඕනේ. කොහොමද අපි ඒක කරන්නේ? දැන් එතකොට මෙතන තියෙන මොකක් හරි මේ සම්බන්ධය කඩන්න ඕනේ. එතකොට ඒක කඩන්න ඕනේ මේකයි දෙකම on වෙන්න ඕනේ මේක වෙන්න. මේ දෙකෙන් එකක් නෙමෙයි දෙකම on කරාම තමයි මේක නැති වෙන්න. මේක පැහැදිලිව තේරුම් ගන්න. මේ දෙකම on වුණොත් මේක මේ 100.00 කියන lamp 1 කියන එක off වෙන්න ඕන. ඒතර අපිට කරන්න තියෙන්නේ මෙතනට මෙන්න මෙතනට normally close දෙකක් අරකේ දාන්න ඕන. බලමු මොන විදිහටද දාන්න ඕන කියලා. එතකොට මෙතෙන්ට දාන්න ඕන S2 කියන එක. ඒ කියන්නේ 0.01 කියන එකයි හරි S2 කියන එක. ඒක දාන්න ඕන. ඊට අමතරව ඊළඟට අපි දැම්මොත් මේ S3 කියන එක මෙතෙන්ට දැම්මොත් ශ්‍රේණිගත කරොත් මොකද වෙන්නේ? මේ දෙකෙන් ඕන එකක් on කරොත් මේක කැඩෙනවා. මේකට එන සැපයම නැති වෙනවා. ඒක නිසා එහෙම නෙමෙයි වෙන්න ඕනේ.
මේක සහ මේක කියලානේ තියෙන්නේ. ඒ වෙලාවට මෙතෙන්දි දාන්න ඕනේ මේකයි පැරලල් කරන්න. මෙන්න මේක තමයි තේරුම් ගන්න තියෙන මේ කාරණය. මේක ඕෆ් කරන්න ඕන නම් මේකට පැරලල් දාන්න ඕන S3 කියන එක. එතකොට අපිට පුළුවන් මෙතනින් මෙහෙම එකක් දාලා ඒකට මෙතනට දාන්න S3 කියන එක 0.0 S3 හරි. එතකොට ඒක මෙතන right. දැන් අපේ ලැඩර් එක හරි මම හිතන්නේ. එතකොට මෙතන මතක තියාගන්න අරක S1 ඔන් වුණාම මේක ඔන් වෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ මේක මෙතන තිබුණා කියලා. මෙතන තියෙන normally closed එකක්. ඊට අමතරව මේ දෙකම ඔන් වුණොත් මේක ඔන් වෙනවා. එකක් එහෙම නෙමෙයි දෙකම ඔන් වෙනවා. ඒ අතරම දෙකම ඔන් වුණොත් මෙතෙන්දී මේකත් ඇරිලා මේකත් ඇරිලා. අපි හිතමු එකක් විතරක් ඔන් වුණා කියලා. එකක් විතරක් ඔන් වුණා. එතකොට මෙතනින් මේක වහිලා තිබ්බොත් මෙතනින් එන සප්ලයි එක මේක හරහා මෙතෙන්ට එන්න පුළුවන් මේක ඇරිලා තිබ්බා. එතකොට අපේ වැඩේ හරියන්නේ නැහැ. මෙතන කියන්නේ මේ දෙකම ඔන් වුණොත් මේ දෙක මෙතනනුත් කැඩෙනවා මෙතනනුත් කැඩෙනවා මෙතෙන්ට සප්ලයි යනවා. අපි මේක ශ්‍රේණිගතව දැම්මනම් S2 කියන එක මෙතෙන්ට දැම්මනම් මේ එකක් කැඩිච්ච ගමන් මේක සැපයුම් නැති වෙනවා. ඒක අපේ තියෙන කන්ඩිෂන් එකට වැරදි. එකඟ නැහැ. right. මම හිතන්නේ දැන් හරි කියලා. අපිට මේක සිමුලේට් කරලා ලේසියෙන් බලන්න පුළුවන්. මෙතන work online simulator කියන එක ප්‍රෙස් කරමු. right. එතකොට ඩවුන්ලෝඩ් කරා කියලා එනවා ඒක. දැන් කොළ පාට ආවා. මෙතනට තියෙනවා මෙතන සැපයුම තියෙනවා. මේක වැහිලා නැති නිසා මෙතනින් එහාට සප්ලයි යන්න විදියක් නැහැ. අපිට පුළුවන් මෙතන ක්ලික් කරලා force on කිව්වහම on වුණා. right. S1 on කිරීමෙන් lamp 1 කියන එක on වුණා. ඒ වගේම මේක සහ මේක on කරාම මේක on වෙන්න ඕන මේක off වෙන්න ඕන. අපි එකත් කරලා බලමු. මේක එකක් on කරා අපි මෙතන කැඩුනා නමුත් අරක ඒ විදිහටම තියෙනවා. ලැම්ප් එක ඒ විදිහටම දැල් වෙලා තියෙනවා. නමුත් මේක විතරක් නිසා මේක on උනේ නැහැ තාම. අපිට අපේ කොන්දේසිය තියෙන්නේ මේ දෙකම මේක S2 සහ S3 කියලා. ඒක on වුණොත් තමයි ලැම්ප් දෙක on වෙන්නේ කියලා. එතකොට මේක අපි මේකත් on කරලා බලමු. force on. right. මේක on වුණා. ඒ වගේම අනිත් එක on වුණා. එතකොට අපිට කියපු කතන්දරේ දැන් හරි කියලා. ඉතින් මේ විදිහට තමයි ladder diagram එකක් develop කරන්නේ. ඉතින් මම හිතන්නේ කාටත් තේරුණා කියලා. මේක බොහොම සරල එකක්. නමුත් මේ වගේම ගොඩක් එකතු වෙලා තමයි සංකීර්ණ programs හැදෙන්නේ. ඒක නිසා මේ පොඩි දේවල් හරියටම තේරුම් ගන්න ඕනේ. එහෙමනම් අදට අපි මෙතනින් නවතිමු. ඊළඟ පාඩම ඉතාමත් ඉක්මනින් දාන්න බලාපොරොත්තු වෙනවා. කවුරුත් යමක් තේරුම් ගත්තනම් අනිත් අයටත් දැනගන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත හමු වෙමු.